Hello, අද වීඩියෝ එක සිංහලෙන්. ඉතින් first things first, මම කලින් වීඩියෝ එකේදී කිව්වා අපි අපේ ෆස්ට් කලෙක්ෂන් එක ලොන්ච් කරනවා කියලා. ඉතින් next Thursday, ඒ කියන්නේ මාර්තු 12 අපි අපේ ෆස්ට් කලෙක්ෂන් එක ලොන්ච් කරනවා. ඉතින් ඒක ගැන ක්වික් අප්ඩේට් එකක් දෙන්න ඕනේ. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හිතන් ඉන්නේ ඇයි මම ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක් කරන්නේ කියලා. මුලින්ම චුටි හැඳින්වීමක් දෙන්නම් මගේ බ්‍රෑන්ඩ් එක ගැන. ඉතින් මගේ බ්‍රෑන්ඩ් එකේ නම තමයි Lilac Garden. ඒක ෆෙමිනින් ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ගෑනු ළමයි වෙනුවෙන් හදපු බ්‍රෑන්ඩ් එකක් තමයි මේක. ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක් පටන් ගන්න මාව මොටිවේට් වුණේ ඇයි කියලා ඇහුවොත් මට කියන්න ඕන තරම් හේතු තියෙනවා. හැබැයි ඒ ඔක්කොම මෙතන කියන්න ගියොත් වීඩියෝ එක කරලා ඉවර කරන්න වෙන්නේ නෑ. ඉතින් සරලව කියනවා නම් මම මගේ බ්‍රෑන්ඩ් තීම් එකට දාලා තියෙන්නේ මාව ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක් කරන්න ඕන කියන තැනට මොටිවේට් වෙන්න වෙච්ච හේතුව. අපි අහලා තියෙනවා කියමනක් beauty comes with pain. ඉතින් ලස්සන වෙන්න ඕන වුණාම අපි ගොඩාක් දේවල් කරනවා ගෑනු ළමයි විදිහට. ඉතින් ඇඳුමක් අඳිනකොටත් ඒ විදිහට තමයි. සමහරක් වෙලාවට අපි ලස්සනට ඉන්න ඕන හින්දා ලස්සන ලස්සන ඩිසයින්ස් අරගන්නවා. නමුත් සමහරක් වෙලාවට ඒ ඇඳුම් පොඩක්වත් කම්ෆර්ටබල් නැහැ අපිට. අපේ ඇඟේ මාක්ස් හිටිනවා, එක එක පැචස් එනවා. ඉතින් ලංකාව වගේ ගොඩාක් රස්න රටක ඇඳුමක කම්ෆර්ට් එක ගොඩක් වැදගත් අපිට. ඉතින් මම ලයිලැක් ගාඩන් හැදුවේ ගෑනු ළමයින්ට මතක් කරලා දෙන්න that you deserve beauty that feels as good as it looks. ඉතින් ලස්සන වගේම පහසුවට අඳින්න කැමති ගෑනු ළමයි වෙනුවෙන් තමයි මේ බ්‍රෑන්ඩ් එක තියෙන්නේ. ඉතින් ඒක ගැන තමයි මට අද කතා කරන්න ඕනේ. අපේ බ්‍රෑන්ඩ් එකේ හැම ප්‍රොඩක්ට් එකක්ම මේ තීම් එකත් එක්ක තමයි රිලීස් වෙන්නේ. එතකොට අපි ඉස්සරහට කරන ප්‍රොඩක්ට්ස් උත් මේ තීම් එකත් එක්කම තමයි යන්නේ. ඉතින් thank you so much guys for watching, and if you are still here, thanks again. See you in the next video. Bye.